අපි මේ හැම දෙයක්ම කරන්නේ අපේ මානසික සතුට වෙනුවෙන්. නමුත් කවදාවත්ම අපට ලැබෙන සතුටින් සැනසීමෙන් සෑහීමකට පත්වුණු දවසක් තියෙනවද? තව ටිකක් තිබුණා නම් හොඳයි කියලා තමයි හිතන්නේ. අපි හැමදාම කළේ එකිනෙකා දිහා බලලා අන්න අර මිනිසයා තමයි අප අතරින් සතුටින්ම ඉන්න කෙනා. ඔහුට ජීවිතයට අවශ්‍ය හැම දෙයක්ම තියෙනවා. මට මොනවද තියෙන්නේ? දුකම විතරයි මට තියෙන්නේ. බොහෝ දෙනෙක් කොයි විදිහට තමයි කල්පනා කරන්නේ. ඇත්තටම මේ ජීවිතේ සතුටින් ඉන්නේ කවුද? අද අපි මේ කතාව හරහා සතුටින් ඉන්නේ කවුද? සැබෑ සතුට ලබා ගන්නේ කොහොමද කියලා කතා කරමු. ඔන්න එක හිඟන්නේ ආහාර පාන හොයාගෙන එක ගමකට එනවා. ඉතින් ගොවියෙක්ගේ නිවසකට ගිහින් දොරට තට්ටු කළත් නිවස ඇතුලෙන් කිසිම ප්‍රතිචාරයක් නොතිබුණු නිසා බාගෙට වහලා තිබුණු දොරින් මේ හිඟන්නා නිවස ඇතුළ බලනවා. එහෙම බලපු හිඟන මිනිස්සයාට දකින්න ලැබෙන්නේ පවුලේ සියලුම දෙනාම එකට වාඩි වෙලා ඉන්න දසුණක්. පොඩි දරුවන් එක්ක අම්මයි තාත්තයි සෙල්ලම් කරමින් සතුටින් ඉන්නවා තමයි දකින්නේ. ඉතින් මේ හිඟන්න නැවතත් දොරට තට්ටු කරනවා. ඒ මොහොතේ නිවසේ සිටිය බිරිඳ මේ හිඟන්න දැකලා කෑම ටිකක් ගෙනලා දෙනවා. ඉතින් මේ හිඟන මිනිස්සයාත් අර කෑම ටිකත් අරගෙන නැවත යනකොට හිතනවා අනේ මේ පවුල කොච්චරනම් සතුටින් ඉන්නවද? අර දරුවන් කොච්චරනම් සිරියාවන්තද? ඒ දරුවන් අර තාත්තත් එක්ක සෙල්ලම් කරමින් ගොඩක් සතුටින් ඉන්නවා. ඒකට මං හැමදාම දුකින් කෑම ටිකක් හොයාගන්නත් ගෙයින් ගෙට යන්න වෙලා. ඊට පස්සේ මිනිස්සු දෙන දේවල් අරගෙන ගිහින් මටමනේ උයන්න වෙන්නේ. පුදුම කර්මයක් මේක. මටත් මේ වගේ පවුලක් තිබුණා නම් මෙහෙම හිතමින් හිඟන්නා තමන්ගේ ගම බලා පිටත් වෙනවා. ඉතින් අර හිඟන්නට ආහාර ලබා දුන්න අර ගොවියගේ බිරිඳ ගොවියට කියනවා අද රැට උයන්න ගෙදර මොකුත් නැහැ. අතේ සතයක්වත් නැහැ. අර ණයට දෙන මිනිස්සයාගෙන් රුපියල් 1000ක්වත් ඉල්ලගෙන එන්න කියලා කියනවා. ඉතින් ගොවියත් මම එහෙම කරන්නම් කියලා ගමේ හිටිය සල්ලි තියෙන මිනිස්සෙක් මුණ ගැහෙන්නට යනවා. ඉතින් මේ මිනිස්සයාට රෙදිපිලි කඩයක් තමයි තිබුණේ. අර ගොවියා ණයට රුපියල් 1000ක් ඉල්ලුව මොහොතේ අර ධනවත් මිනිස්සයා රුපියල් 1000 දීලා කියනවා ඉක්මනටම ණය ගෙවන්න කියලා. ගොවියත් අදාළ දිනයට මුදල් දෙන්න පොරොන්දු වෙනවා. අර ධනවත් මිනිස්සයා ළඟ තියෙන මිටි බැඳපු මුදල් නෝට්ටු දකිනවා. අර රුපියල් 1000ත් අරගෙන එතනින් පිට වෙලා එනකොට මේ ගොවියා හිතනවා මේ ධනවත් මිනිස්සයා නම් කොතරම් සතුටින් ඉන්නව ඇද්ද? මං රුපියල් 500ක් 1000ක් ගැන වද විවි ඉන්නවා. මේ මිනිස්සයාට නම් ලක්ෂ ගණන් සල්ලි තියෙනවා. මෙහෙම කල්පනා කරමින් ගොවියා නිවසට එනවා. ඉතින් අර ධනවත් පුද්ගලයාට තිබුණේ රෙදිපිලි කඩයක්. නගරයට ගිහින් විශාල රෙදිපිලි කඩයකින් තමයි තමන්ගේ කඩේට රෙදි අරගෙන ආවේ. ඉතින් දවසක් මේ ගමේ ඉන්න රෙදි කඩේ අයිතිකාරයා රෙදි මිලදී ගැනීමට නගරයේ තියෙන විශාල රෙදිපිලි කඩයකට යනවා. එහිදී එම රෙදිපිලි කඩේ හිමි පුද්ගලයා සේවකයෙක් සමග දවසේ වියදම සහ ලාභය ගැන කතා කරමින් තමයි හිටියේ. ඒ මොහොතේ ගමේ රෙදි කඩේ අයිතිකාරයාත් මේ කතාව අහගෙන තමයි හිටියේ. ඉතින් ඔහුට ඇහෙනවා මේ දෙන්න කතා කරනවා ලක්ෂයක ලාභයක් තියෙනවා. ලක්ෂ 2ක ලාභයක් තියෙනවා. රට යැව්ව රෙදි වලින් ලක්ෂ 5ක ලාභයක් තියෙනවා කියලා සේවකයෙක් නගරයේ වෙලින්දා එක්ක ලාභය පිළිබඳව කතා කරපු දේවල් අහගෙන හිටියේ ගමේ වෙලින්දා පුදුමයටපත් වෙනවා. මං හිතුවේ මං තමයි රෙදි වලින් හොඳම ලාභයක් ලබන්නේ කියලා. රුපියල් 5000ත් 10000ත් අතර මුදලක් තමයි මට ලාභයේ විදිහට ලැබෙන්නේ. නමුත් මේ මිනිසයා ලක්ෂ ගණනින් ලාභය ලබනවා. එහෙම හිතමින් රෙදිත් මිලදීගෙන ගම බලා පිටත් වෙනවා. මේ අතර නගරයේ රෙදි කඩේ සේවකයෙක් රෙදි කඩේ අයිතිකාරයා ළඟට ඇවිත් කියනවා ලක්ෂ 7ක පමණ ලොස්ට් එකක් ඇති වුණා. ලොකු පාඩුවක් ඇති වුණා. වෙලින්ද මේ කතාව අහලා දුකටපත් වුණත් සුළු මොහොතකින් තවත් සේවකයෙක් ඔහු ළඟට ඇවිත් කියනවා සර් අද රායි සාහිබ්ගේ නිවසේ සංග්‍රහයක් පවත්වනවා. සර්ටත් ආරාධනා කරලා තියෙනවා. සර්ට යන්න අපි වාහනයක සෝදානම් කරා කියලා කියනවා. ඉතින් මේ රායි සාහිබ් කියන්නේ ඒ නගරයේ ව්‍යාපාරික ලෝකයේ දැවැන්තම ව්‍යාපාරිකයෙක්. පාඩුවක් සිද්ධ වුණත් කනගාටුවෙන් නමුත් නගරයේ රෙදිපිලි කඩේ අයිතිකාරයා ටික වේලාවකින් රායි සාහිබ්ගේ නිවසට යනවා. ඒ සංග්‍රහයට ධනවතුන් විශාල පිරිසක් ඇවිත් ඉන්නවා. ඒ මොහොතේ මේ රෙදිපිලි කඩේ ධනවතාට ඉඳ ගන්නවත් පුටුවක් තිබුණේ නැහැ. ඒ මොහොතට කොමසාරිස්තුමා
ප්‍රාදේශීය ලේකම්තුමා ඇතුළු රාජ්‍ය නිලධාරීන් විශාල පිරිසක් සහභාගී වෙලා ඉන්න බව ඔහු දකිනවා. ඉතින් මේ ධනවතා කල්පනා කරනවා මං හිතුවේ මාත් හොඳ ධනවත් පුද්ගලයෙක් කියලා. මෙතනට මට වඩා කොච්චරනම් ධනවත් අය ඇවිත් ඉන්නවද? රාජ්‍ය නිලධාරීන් කොච්චරනම් ඉන්නවද? ඉතින් එහෙම හිතලා තමන් අරගෙන ආව තෑග්ගත් රායි සාහිබ්ට දීලා කෑම කාලා නිවසට යන්නට පිටත් වෙනවා. ඉතින් මේ රායි සාහිබ්ගේ නිවසේ තිබුණු මේ සංග්‍රහය ඉවරුණාට පස්සේ රායි සාහිබ් මහන්සිය නිසාම නිදාගන්න කාමරයට යනවා. දවස පුරාම සංග්‍රහය නිසා මහන්සි වෙලා හිටිය රායි සාහිබ්ට තද හිස රදයක් ඇති වෙනවා. වෛද්‍යවරියෙක් ගෙන්වලා ප්‍රතිකාර කරත් ඒ අතරතුර සේවකයෙක් පැමිණ ව්‍යාපාරයේ යම් පාඩුවක් සිදු වුණු බව කීවා සමගම ඔළුව කැක්කුම තව තවත් වැඩි වෙන්න පටන් ගන්නවා. රායි සාහිබ් තමන්ගේ සේවකයන් කැඳවලා කියනවා මේ මොන ජීවිතයක්ද මම මේ ගත කරන්නේ? නිලධාරීන්ට තේපවන්න ඕන, සංග්‍රහ පවත්වන්න ඕන. ඔවුන් අපි මේ දේවල් බලාපොරොත්තු වෙන නිසා අපිට මේ සංග්‍රහ දිගටම පවත්වන්න සිද්ධ වෙලා ඒ වෙනුවෙන් මහන්සි වෙලාම තමයි මට මේ දරා ගන්න බැරි හිසේ කැක්කුමත් ඇති වෙලා තියෙන්නේ කියලා සේවකයන්ට කියනවා. ඉතින් මේ මොහොතේ රායි සාහිබ් ජනේලයකින් දකිනවා සින්දු කියමින් යන හිඟන්නෙක්. බලන්න අර පාරේ යන හිඟන්න මම හිතන්නේ ජීවිතේ වැඩියෙන්ම සතුටින් ඉන්න මිනිස්සයා තමයි ඔය හිඟන්න. සතුටින් සරලව ජීවත් වෙන කෙනෙක් වෙන්න ඕන. ලාභ පාඩු කියලා දෙයක් ඒ මිනිස්සයාට ඇත්තේ නැහැ. නමුත් මේ රායි සාහිබ් පෙන්නපු හිඟන්න පිළිබඳව තමයි මම ඔබට මුලින් මතක් කළේ. ඇත්තටම කිව්වොත් හැම මිනිසෙක්ම සතුටින් ජීවත් වෙනවා. නමුත් තමාට වඩා පොහොසත් පුද්ගලයෙක් දැක්කහම බොහෝ දිනෙක දුකටපත් වෙනවා. පොහොසත් මිනිසෙක් දැක්කම හිතන්නේ ඒ මිනිසයා තමයි ගොඩක් සතුටින් ඉන්නේ කියලා. ඒක එහෙම නෙවෙයි. ධනවත්කම පොහොසත්කම කියලා කියන්නේ සතුටින් ඉන්නවා කියන එක නෙවෙයි. සතුටින් සැනසීමෙන් ඉන්න නම් ඔබට කරන්න තියෙන්නේ ඔබ සමීපයේ තිබෙන ඔබට ලැබෙන දේෙන් උපරිම තෘප්තිමත් වීම. සතුට සැනසීම තියෙන්නේ බාහිර ලෝකයේ තුල නෙවෙයි. භෞතික වස්තුන් තුල නෙවෙයි. සතුට සැනසීම රඳා පවතින්නේ තමන් හිතන පතන ආකාරයට අනුවයි. මේ කතාවට අමතරව තවත් අතුරු කතාවක් මං කියන්නම්. එක්තරා ගමක ගල් වැඩපොලක සේවය කරන අහිංසක මිනිසෙක් හිටියා. ඊටාම නිදහසේ සතුටින් ගල්වැලේ වැඩ කරලා හැන්දෑවරුවේ තමන්ට ලැබුණු මුදලත් අරගෙන ගිහින් පවුලේ අයත් එක්ක සතුටින් කෑම කාලා නිදා ගන්නවා. මේ විදිහට අවුරුදු ගණනාවක් ගල් වැඩපොලේ වැඩ කරපු මේ සේවකයාට වැඩ ඇරිලා ගෙදර යනකොට හිතට යම් අදහසක් එනවා. ටිකක් නැවතිලා මොහු කල්පනා කරනවා මම මේ ගෙවන්නේ මොන තරම් දුක්ඛිත ජීවිතයක්ද? උදේ ගල්වලට යනවා, හැන්දෑවි සොච්චම් මුදලක් අරගෙන නිවසට එනවා, කනවා බොනවා නිදා ගන්නවා, ලැබෙන මුදල දවසින් ඉවර වෙනවා. මට කිසියම් බලයක් තිබුණා නම් කැමැති දේවල් ලබා ගන්න කොච්චරනම් හොඳද? මෙහෙම හිතමින් නිවසට ගිහින් පවුලේ අයත් එක්ක රෑ කෑම කෑවත් අවධානය තිබුණේ අර සිතුවිල්ලට. ඉතින් කෑමත් කාලා නින්දට ගියත් ඔහු සිතුවේ මට මේ ලෝකයේ කිසියම් බලයක් තිබුණා නම් අවශ්‍ය සියලුම දේවල් මම ගන්නවා. ඉතින් මේ ගැනම හිතමින් තමයි ඔහු නින්දට වැටුනේ. නින්ද අතරතුර මේ මිනිසයා හීනයක් දකිනවා. ඔහු දැක්කේ සුපුරුදු පරිදි වැඩ ඇරිලා නිවසට එන ආකාරය. එහෙම ගෙදර බලා එනකොට මගදී විශාල නිවසක් දකින්න ලැබෙනවා. එහිදී මේ පුද්ගලයා හිතනවා අනේ මේ නිවස මගේ වුණා නම්. එහෙම සිතනවා සමගම ඔහු ඒ නිවසේ අයිතිකාරයා බවට පත් වෙනවා. අදහා ගන්න බැරි ඒ සිදුවීම දැකලා සතුටටපත් වුණත් ඒ සතුට වැඩි වේලාවක් පැවතුනේ නැහැ. ඉතින් ඊට පස්සේ ඔහු දකිනවා ඒ නිවස සමීපයෙන් විශාල පිරිසක් සමග යන දේශපාලඥයෙක්. මිනිසුන් ඒ දේශපාලකයාව දකින්න පොර කන දිහා බලාගෙන හිටිය මේ මිනිසයා හිතනවා මේ වගේ දේශපාලකයෙක් ඉදිරියේ මං වගේ පොඩි මිනිස්සෙක් මොනා කරන්නද? මටත් දේශපාලකයෙක් වෙන්න තිබුණා නම් මුලින් මතක් කරා වගේම හිතුව සැනින්ම ඔහු දේශපාලකයෙක් බවට පත් වෙනවා. දැන් ගොඩක් සතුටින් දේශපාලකයෙක් විදියට මිනිසුන් අතර හිටියත් ඒ සතුටත් පැවතුනේ සුළු මොහොතක් පමණයි. අවුරස්මිය වැඩි නිසාම දේශපාලකයා එතනම ක්ලාන්ත වෙනවා. ඉතින් ඊට පස්සේ මේ මිනිස්සයා හිතනවා දේශපාලකයා කියන්නේ දුර්වල මිනිස්සෙක්. ශක්තිමත් කෙනෙක් නෙවෙයි. මට පුළුවන් නම් මේ ආලෝකය ලබා දෙන ඉර වෙන්න
කාටවත්ම බෑ මට අභියෝග කරන්න. ඉතින් ඒ විදියට සිතූ පමණින්ම ඔහු සූර්යයා බවට පත් වෙනවා. මං තමයි දැන් මුළු ලෝකයටම එළිය දෙන්නේ. මං නැත්තම් මේ මුළු ලෝකෙම අඳුරුයි. මේ විදියට සිතමින් සතුටින් හිටියත් ඒ සතුටත් පැවතුනේ සුළු මොහොතක් පමණයි. අහසේ පාවෙන කළු වලාකුළු වලින් ඉරේ ආලෝකය අඩාල කළා. නැවතත් අර මිනිසයා හිතනවා මගේ මේ ආලෝකයේ පවා මේ වලාකුළට වළක්වන්න පුළුවන්. ඉතින් මටත් වලාකුළක් වෙන්න පුළුවන් නම් කියලා හිතනකොටම ඔහු වලාකුළක් බවට පත් වෙනවා. අහසේ පාවෙමින් මට දැන් ඕන තැනකට යන්න පුළුවන් කියලා සතුටින් ඉන්න විට ඒ සතුටත් සුපුරුදු පරිදි නැති වෙලා ගියා. මොකද ඒ මොහොතේ හුලම් පොදක් ඇවිත් වලාකුළ ඇදගෙන ගියා. මේ මිනිසයා හිතනවා වලාකුළට හිරුගේ ආලෝකය අඩාල කරන්න පුළුවන් වුණත් සුළඟ නම් නවත්තන්න බෑ. ඉතින් ඊට පස්සේ හිතනවා අනේ මාත් සුළඟක් වුණා නම් කියලා. ඉතින් මේ විදිහට මට තව දුරටත් මේ කතාව ඉදිරියට අරගෙන යන්න පුළුවන්. මේ මිනිසයා දකින මේ හීනය ඉවර වෙන්නෙම නැති හීනයක්. ඒ නිසා මම මේ කතාව මෙතනින් අවසන් කරන්නම්. මුලින් මතක් කළ කතාවෙන් සහ දැන් මතක් කළ කතාවෙන් අපට වටිනා ආදර්ශයක් ලබා දෙනවා. මිනිස්සු Tamanට ලැබෙන කිසිම දෙයකින් සතුටටපත් වෙන්නේ නැහැ. තව තවත් හොයන්නමයි උත්සාහ ගන්නේ. කිසිම බාහිර වස්තුවකට, භෞතික වස්තුවකට ඔබට සදාතනික සතුටක් ලබා දෙන්න බෑ. ඉතින් ඒ බව හොඳින් තේරුම් අරගෙන Tamanට තියෙන තමන්ගේ උත්සාහයෙන් ලබා ගන්න දේවල් වලින් සෑහීමටපත් වෙන්න කියන කාරුණික ඉල්ලීම කරමින් සමුගන්නවා ඔබ සියලුම දෙනාට තෙරුවන් සරණයි.